आदरणीय दरोही कुलमहत्तर सांकेतिक विद्यालय शाखा पासले नामे श्रेणी थर्ड पार्ट समगाय एकेडमी तुमन कोर्स समगाय बद संबंध में अभी पहले दिन की कथा कर सिबोई केरल पिलिबंदव सिबोई केरल असार्थक वीवट हेतु ही प्रतिपाद पिलिब अद संपर्चा करमो इंडिया निदहसरण व्यापार पिलिबंदव जातिक संघ इंडिया जातिक संघ में बिहेवियर සහයෙහි පසුබිම සාකච්ඡා කරනවා. මේ යටතේ තමයි අපි සාකච්ඡා කරන්නේ මේ කැපි පෙනෙන ලක්ෂණ. ඉන්දියානුවන් තුල නිදහස පිළිබඳ වාකල්ප ඇතිවීමට බලපාපු හේතු. අපි දැක්කා පුතේ සිබොයි කැරඬ කොහොමද සිබොයි බඩයන් සිබොයි කැරඬට හේතු වෙන්නේ හේතු කියන්නේ ඉන්දේසින් යටතේ ඉන්දියාව තුල බටහිර සංස්කෘතිය පැතිර යාම නිසා දේශීය සංස්කෘතියට देशीय सांप्रदायिक संस्कृति ये तर बहुत केले में मिलती हैं ब्रिटानिया ने आटे इन तो बेटा ब्रिटानिया में सीन या केले इंग्लिशिंग में सीन ओवन के संस्कृति इंडिया वतोला व्याप्त कर में सीजिए उनके आगम उनके अध्यापन माध्य दागरे में उन्हें देखल ऐसा इंडियन वन थोला आकर बा कहते हैं ना देशी उनके देशी संस्कृति देशी आगम आरक्षा कर गए नहीं मां अत्यावश्य बाबा उन देने हो ते में है तो निसा उन में निदहस सटन के रही यमु वी मटर अबे नमः सक से हम तो बेटा ये हम मूलिन में निर्माण है वे ना आगमी का पुनरुद्य कोटा इंग्लिशिंग मिसिंग उनके आगम व्याप्त कर में स्वदेशी क्या ये आगम बोलते හරවා ගැනීමේ කටයුත්ත දියල වෙනවනේ ඒ නිසා ඉන්දියා සොදේශීය නායකයන් විසින් මේ විශේෂයෙන්ම අපේ තනදී වැදගත් වෙනවා රාම් මෝහන් පෙරදිගහ අපරදිග භාෂාවල ප්‍රවීණයෙක් වෙච්ච රාම් මෝහන් රොයි මහත්මයා දහනමින සේවසේදී මේ ආගමික පුනරුදයකට අඩිතාලම සපයන එතකොට ඒ අනුව හින්දු ජනතාව වෙනුවෙන් ආගමික සංවිධාන කිහිපයක් බිහි වෙනවා ब्रह्म समाज प्रार्थना समाज आर्य समाज कियन मे हिंदू जनता हिंदू आगमिक पुनर्दय संविधान पत्न मे संविधान धुन एवगे मैंवली मुस्लिम जनता अहमदिया सह अलीगार कियन संविधान दिखेन बिहेवीव पटंगान हिंदू जनता अमतर सीख जनता इंडिया सीख जनता सिंह सभा सिंह सभा व्यापार संविधान निर्माण इंदी पुनरुद व्यापार सदा यदागत माध्य कथा कर सिंह सभा सिंह आगमिक मुस्लिम जाति के अंगे पुनरुद व्यापार सदा यदागत संविधान हिंदू जनता संविधान आदि सामने संविधान युदागण यम या माध्य प्रमाण या माध्य युदागण और मे आगम का पुनरुद व्यापार करगण आने इसलिए उन देश माध्य अध्यापन माध्यम मुद्रित माध्य युदागण के अध्यापन माध्यम बल हम इंडिया को तुलपुदे कोड़ा खानदावन अध्यापन अड़े अध्यापन लबागण प्रवणता में अड़ूना एनिस खानदावन मिलवें खानदा पास हिंदू पास भीकरी आरंभ कर आरंभ कर अध्यापने लबादीम क्रम विधिमत्व करम आरंभ वीम पटांगण मे इंडिया देश मध्य मिनसुन धनवत् सिदुकिरीम आरंभ कर इंडिया देशीय नायक अभी जनता धनवत् मुद्रित आदि उदागन सह संग्र आदि लिपि मुद्रण कर लिदाहरीमे आदि खटेत कर लिनीसुतल जात्यानुराग तम आगम पीलिबंद संस्कृति पीलिबंद हेगीम अवधि कर नट मे देशीय नायक आगमिक व्यापार हरह खटेत कर लियन इन इंडिया देशानुरागे वर्धने वीमें बलपाप तवत्तु की व्याप्ति गुणबुद्धि ब्रिटानिया पालने अटते इंडिया देशपालनिक वशे एक्सेसत्वेन महामार्गः पनिविट भूमार्गास्कं दियुनु इनिसा एककृतुकम पिलिबदव हेगीम मिनिसुतल बवतवत वर्धने वेन इंडिया इंग्लिशियन इंडियानुवन पहत कोट सलकीम इक्याने
ඉන්දියාව තුළ හිටිය ජාතීන්ගේ නොයි විශ්වාස තිබුණනේ ඔවුන්ගාව තිබුණ ඔවුන්ගේ එක එක මති මතාන්තර මත විශ්වාස ඔවුන් වන්දනාමාන කරපු විදි තිබුණා විවිධ දෙවිවරු ඉන්නවා අදටත් එහෙම ඉන්දියාව එතන මේ සමහර ඔවුන්ගාව තිබිච්ච මේ ආකල් ඔවුන් විශ්වාස මත පුහුවේ විශ්වාස එතන මේ වලට අගරු කරන්න උත්සාහ කරා මිනිගරු කරන්න උත්සාහ කරා ඉංග්‍රීසියෙන් විසින් මේ තත්ත්වය ඉන්දියානුවන්ට තමන්ගේ ඉන්දියානුවන්ගේ මනසට ගොඩක් මානසික වොන්ට බලපෑවා ඒ නිසා ඔවුන් මේ දේශානුරාගී ව්‍යාපාරයට සම්බන්ධ වෙන්නට එක හේතුවක් වුණා බටහිර අධ්‍යාපනයේ ලැබු ඉන්දියානු උගතුන් අපේ රටේ අධ්‍යාපන ක්‍රමතර යුරෝපීය රටවලට ගිහිල්ලා අධ්‍යාපනය ලබාගත් දේශපාලන උගත්කම අපේ රටේ හිටියන්නේ විදන්වන්නේ ඩීඑස්ඒ නායක වැනි මහත්වරුන් එතකොට ඒ වගේමයි ඉන්දියාව තුලත් යුරෝපයට ගිහිල්ලා අධ්‍යාපනය ලබලා ආපු ස්වදේශීය නායකයන් හිටියා එතකොට මේ උගතුන් හිටියා මේ උගතුන් මගින් නිදහස සමානාත්මතාවය සහ ප්‍රජාතන්ත්‍රවාදී ආදී පිළිබඳ බටහිර දැනුම ඉන්දියානුවන්ට ලැබිලා තිබුණා. ඒ කියන්නේ බටහිර රටවල ඔවුන් ප්‍රජාතන්ත්‍රවාදී නිදහස සමානාත්මතාවය පිළිබඳ ධර්ම ආකල්ප පිළිබඳ ඔවුන්ට හැඟීමක් තිබුණා, වැටහීමක් තිබුණා. ඒත් ඔවුන් බැලුවෝ ඒ තියෙන ප්‍රජාතන්ත්‍රවාදී සමානාත්මකතාවයේ සමානාත්මතාවයේ නිදහස මගේ රටේ මිනිස්සුන්ට නැහැ කියන එක ඔවුන්ට ඇති වුණා ආකල්ප. ඒස ඔවුන් උත්සාහ කරනවා මේ යුරෝපීයන් ඔවුන්ගේ රටවල් වල ක්‍රියාත්මක කරන මේ සමානාත්මතාවයේ නිදහස ප්‍රජාතන්ත්‍රවාදී ඇයි යටත් කරගෙන ඉඳලත් මගේ රටේ නැත්තේ ඉන්දියාව තුළ නැත්තේ ඇයි ඒ නිසා ඔවුන් උත්සාහ කරා ඉන්දියානු කියන ඉංග්‍රීසියට එරෙහිව නැගී සිටින්නට සිටලා තමන්ගේ දේශීය උදෙසා දේශීය සංස්කෘතිය බේරා ගැනීමට දේශීය ආගම් බේරා ගැනීමට ඔවුන් කටයුතු කළා ඉන්දියානු උගත් මධ්‍යම පන්තියේ විවිධ සංවිධාන පිහිටුවා ගැනීම. උගත් මධ්‍යම පන්තිය විසින් ඒ නිසා විවිධ සංවිධාන පිහිටුව ගත්තා. ඒ වගේමයි ජනමාධ්‍ය යොදා ගනිමින් ජනතාව තුළ දේශානුරාගය ඇවිලීමට ක්‍රියා කළා. ඒතර මේ ආකාරයෙන් මේ හේතු නිසා දේශානුරාගය තව තවත් මිනිසුන් තුළ ඇති කරන්නට ඇතිවීමට හේතු වුණා. මේ බුදුන් විසින් පරිමණ තැන් තැන් වලට ගිහිලා දේශනා පවත්වන මේ මිනිස්සුම දැනුවත් කිරීමේ කටයුතු වල නියලිච්ච නිසා මිනිස්සු තුළ දේශානුරාගය කියන කුතුහල දෙයි. දේශානුරාගය පිළිබඳ හැඟීම් අවදි වීම ආරම්භ වුණා. ඊළඟට බලමු ඉන්දියානු ජාතික සංගමයේ පිහිටුවීම ඉන්දියාවට නිදහස ලැබීමේ ව්‍යාපාරයේදී ප්‍රධාන වෙනවා ඉන්දියානු ජාතික සංගමයේ 1885 දී පිහිටුවීම. දහනමර සියවස වෙන විට ඉන්දීය උගතුන් හා ව්‍යාපාරිකයන් එක්ක විවිධ දේශපාලන සංවිධාන පිහිටුවගෙන තිබ්බ පුතේ. කියන්නේ තැනින් තැන විවිධ විවිධ දේශපාලන සංවිධාන තිබුණා. නමුත් දේශයේ උදෙසා එක්ව හඬ නගන්නට එක සංවිධානයක් තිබුණේ නැහැ. සංවිධාන රාශියක් තිබුණා. නමුත් තැනින් තැන ඒකක්වත් තැනින් තැන විසිරලා තිබිච්ච සංවිධාන නිසා හැකියාව ලැබුණේ නැහැ ඔවුන්ට දේශීය උදෙසා එක්ව කතා බහ කරලා දේශයට දෙයක් කරගෙන නිදහස ලබා ගන්නට එහෙම විවිධ තැන් තැන් වල තිබිච්ච සංවිධාන සාර්ථක වුණේ නැහැ ඒ නිසාම මේක එකම සංවිධානයක් විදිහට මේ මේ විවිධ සංවිධාන එකතු කරලා එක සංවිධානයක් විදිහට හදන්නට අවශ්‍ය වෙච්ච නිසා මේ ඇලන් ඔක්ටවියන් හියුම් කියන ඉංග්‍රීසි ජාතිකයම ඉන්දියානු ජාතික සංගමයේ පිහිටවන්නට අඩිතාලම දානවා. ඒකට මොහුගේ ආකල්පයක්, ඔහුගේ සංකල්පයක් මත ඉන්දියානු විවිධ සංවිධාන ඒකරාශී වීමක් සිදු වෙලා ඔවුන් එක සංවිධානයක් විදියට හදා ගන්නවා. ඒ තමයි මේ ඉන්දියානු ජාතික සංගමය කියලා අපි හඳුන්වන්නේ. ඒතර ඒ ඉන්දියානු ජාතික සංගමයේ 1885 දී නිර්මාණය වෙන ඉන්දියානු ජාතික සංගමයේ මුල්ම සභාපතිවරයා බවට පත් වෙනවා W.C. බෙනර්ජි මහතා. එතකොට මේ මේ සංගමය තුළ ක්‍රියාකාරී නායකයන් විදිහට කටයුතු කරනවා මේ මේ නායකයෝ බෙනර්ජි එතකොට තාගෝ ගාන්ධි වැනි මහත්වරුන් මේ මේ සංගමය තුළ ක්‍රියාකාරී නායකයන් බවට පත් වෙනවා පසු මෙම සංගමය ඉන්දීය දේශපාලන උද්ඝෝෂණ මෙහෙයවන ප්‍රධාන සංවිධානය බවට පත් වෙනවා ඉන්දියානු ජාතික සංගමය ආරම්භ වුණා දැන් මේගොල්ලෝ විවිධ සංවිධානන ඒකරාශීවනේ සංවිධානයේ විදිහට ඒ සංවිධානයේ ලොකු නමක් දාගත්තා ඉන්දියානු ජාතික සංගමය කියන. ඒකට සභාපතිවරයෙක් එක්තෝරගත්තා බෙනර්ජි මහත්මයා. එතකොට ඔවුන්ට පොදු අරමුණු ටිකක් ඔවුන් සකස් කරගත්තා. ඒ අරමුණු අතර සියලු ඉන්දියානුවන් තුළ
මිත්‍රත්වය හා සහයෝගීත්වය වර්ධනය කිරීමට කටයුතු කිරීම මේ සංවිධානයේ ප්‍රධාන අරමුණක් බවට පත් වෙනවා. මොකද කුලය, ආගම්, ජාති, එතකොට මත, විශ්වාස එක්ක බලනකොට ඉන්දියානුවන් විවිධාකාරයෙන් බෙදිලා ඉන්නවා. ඒ කොහොම වුණත් ඔවුන් ඒ කුලය අනුව, ආගම අනුව, ජාති අනුව බෙදිලා තමන් වෙනුවෙන් දෙයක් කරගන්නවට වඩා පොදුවේ තමන් ඔක්කොම නිතම් අපි සියලු දෙනාම ඉන්දියානුවන් කියන ජාතික හැඟීමෙන් කටයුතු කරන්නට අවශ්‍ය වෙච්ච නිසා මේ සංවිධානය වන මේ ජාතික සංගම, ඉන්දියානු ජාතික සංගමය අරමුණක් කරගන්නවා ඔවුන් බේද නොසලකා ඉන්දියානුවන් තුළ ජාතික හැඟීම දියුණු කිරීමට ක්‍රියා කිරීම කියන අරමුණ මොවුන් ගන්නවා. ඉන්දියානු උගතුන් තුළ පවතින අදහස් හා යෝජනා එක්රැස් කොට සමාජ ගැටලු අධ්‍යයනයට කටයුතු කරනවා. ඉන්දියානු ජනතාවගේ සුබසිත සඳහා ක්‍රියා කිරීමට අවශ්‍ය අනාගත සැලසුම් හා යෝජනා ඉදිරිපත් කිරීම මේ ඉන්දියානු ජාතික ව්‍යාපාරයේ ජාතික සංවිධානයේ කරගෙන යන්නට පටන් ගන්නවා. මේ තමයි ඔවුන් තුළ තිබිච්ච ප්‍රධාන අරමුණ. ඉන්දියානු ජාතික සංගමේ ක්‍රියාකාරීත්වය. ව්‍යවස්ථාදායක සභාව පොළොල් කොටෙහි බලතල වැඩි කිරීම පිළිබඳව ඔවුන් යෝජනා ඉදිරිපත් කරනවා. ව්‍යවස්ථාදායක සභාව තුළ තියෙන ස්වදේශිකයන්ට තියෙන බලතල වැඩි කරන්න. ඔහුට තියෙන තැන ලබා ගන්නට ඔවුන් උත්සාහ කරනවා. විධායක සභා නියෝජනයට ඉන්දියානුවට අවස්ථාවක් ලබා දීම පිළිබඳව බ්‍රිතාන්‍ය සමග සාකච්ඡා කරන තර්ක කරනවා. සිවිල් සේවයට ඇතුළත් කරගන්නා ඉන්දියානුවන් පිරිස වැඩි කිරීම. සිවිල් සේවයට බඳවා ගැනීමේ විභාග බ්‍රිතාන්‍ය තුළ පමණක් නැව ඉන්දියාව තුළ පැවැත්වීම කියන පවත්වන්නට අවශ්‍යයි කියන ක්‍රමවේදය ඔවුන් විසින් ගේනවා. ඒතර ඒ අනුව බ්‍රිතාන්‍යට සිද්ධ වෙන ඔවුන්ගේ මේ ඉල්ලීම් වලට ඇහුම්කන් දෙන්නට යුද හමුදා කටයුතු සඳහා රජයේ දරන වියදම අඩු කිරීම. හේතුව තමයි පුතේ මේ රජයේ වියදම් පියවුනේ ස්වදේශිකයන්ගේ බදු මත. ස්වදේශිකයන් මත තමයි මේ බදු පැටවුනේ. ඔවුන්ගෙන් ලබා ගන්න බදු බර වැඩි වෙනවා. ඒ නිසා යුද්ධ හමුදා කටයුතු වලට රජයේ දරන වියදම අඩු කරන්නට ඕනේ කියන එක ඔවුන් සාකච්ඡා කරනවා. මේ අනුව ඉන්දියානුවන් තුළ ඉන්දියානුවන් නිදහස සඳහා මුල් අඩිතාලම දැම්ම නිදහස සඳහා ගෙනගිය ව්‍යාපාරයට අඩිතාලම දාලා ඔවුන් නිදහස වෙනුවෙන් කටයුතු කිරීමේ එක් අවස්ථාවක් අපි සාකච්ඡා කරමු. සිබොයි කැරල්ලට අනතුරුව අපු ඊළඟ අවස්ථාව තමයි ඉන්දියානු ජාතික සංගමය හරහා නිදහස උදෙසා සටන් කිරීම. තුන්වන කොටසේ නැවත හමුවෙමු. ස්තුතියි.